දැන් බම්බරකිරි යල්ලා ගමන් පිටත් වුණා උඩට යන්න. කොතර දුරද? සෑහෙන්න නෙවෙයි මං කියපන් ගාන යන. මොනේ අපේ ගයිඩ්? මාත්‍යානේ අපේ ගමනේ. මේ අපේ ගයිඩ්. සංකල්ප දිසානායක. මොකද වැඩි? මාත්‍යා අපේ ගමනේ වතුර නැහැ. මේ ඉන්නේ අපේ කවුද? බණ්ඩාගාරිකතුමා. අසුනා මේ දීනන පොට් එක. අම්මට සිරි. මොකද්ද මේ? ඇයි අර බයික් මාතයා අපි යමුද පදින්න. යමුනේ. පාර වැඩ දෙන පොට් එක ඉස්සරහා තියෙන. ඉතින් දැන් මම හතර පාරක් ඇවිල්ලා තියෙනවා. හතර පාරක් කරද්දා. මේ තමයි පාර වරද්ද ගන්න උනුස්සේ හැමතිස්සෙම ඈ. ඔයි. මනේ. මේ මෙතන මේට හරවන්න එපා. මෙතන එකපාරක් බෝඩ් එක හොයන්න බෑ. දැන් මෙතෙන්ද මෙහෙට ගියා. මෙතනින් කෙලින් පාර තමයි යන්න ඕන උඩ හරවන්න නැතුව. පිටවල වතුරට යනවනම්. ලස්සන view එකක් තියෙනවා. ආධ්‍යාත්මික සුවය. Keep it softly spoken with no strings tying you to me. I never wanna look at a house in the garden. I never wanna lock you down. I know you're not mine, it's just my turn, but we can still have fun for now. You told me you don't really do commitment, trust me. ගණන් ගන්න එපා. පයින් තමයි යන්න දෙන්නේ. දැන් යන්න දෙනවා මේ ගේට්ටුව වලට බල. ඔව් මේ යන්නේ. ගේට්ටුව රින්ගල තමයි එන්න දී. ගොඩක් දවසින් සීතලට ආවේ ඈ. නේ? ඩවුන්ලෝඩ් කරන්න. මේක කියනවා කොල්ල. ඒක තමයි මම කියන්නේ. යන්න මේ 4 දිනකට අල්ලගෙන ඊට පස්සේ. මේක තමයි කියන්නේ. ඔක්කොම මාව අල්ලගෙන ගිහලා යන්න බැරි තැන යන්න තර කකුල් තියෙන්නේ. මේක උඩ තව යන්න තැනක් තියෙනවා මේ පයින් යන්න. ඔව් ගිහින් ඇඹිලි පිටින් බැස්සෙන් බැස්සයි. අනාවේ. මොනවා තියෙන්නේ? සූර්යකාන්තය ආවේද? මේ බලන්න තැන තැන කට්ටිය මාස්ක් දාලා ගිහිල්ලා මෙහෙට එනවනම් ඔයාලගෙන් ඉල්ලන්න තියෙන්නේ
මෙහෙම තැන තැන මාස් දාලා යන්න එපා, පොලිතින් දාලා යන්න එපා. එක්කනේ ඔයාලා. ඔයාලා එනවා වගේම අද ඉස්සරහට තව කෙනෙකුට මෙහෙ එන්න ඉදිරි. ලස්සනට පරිසරය ඉතුරු කරලා යන එක තමයි කාගෙත් වගකීම. අපි දැන් කිලෝමීටර් විතර ඇවිල්ලා තින්නේ. බලමු තව ඉස්සරහට යන්න තියෙනවා. බුදු පිළිමයක් තියලා දෙනවා. කනිෂ්ක ඔයාට මොන වගේ ෆීලින් එකක්ද දැනෙන්නේ? පට්ට කූල් නියමයි. හැමදාම ඉන්න තියෙනවා නම් හොඳයි කියලාත් හිතෙනවා. එහෙමද? ටවර් එකට මේ කරන්ට් ගින්නේ බෑ. ඊගොත් වගේ ටවර් එකක් තියෙනවා. ඒක පේනවද බලහන්කෝ. අඩි උඩ තියෙන ටවර් එක. ඔයාලට පේනවද දන්නේ නැහැ. ඉතින් අඩි අර මේකේ ටවර් එකක් තියෙනවා. පේනවද කියනවා ඉස්සරහ. නෑ පේන්නේ. අර මුල විතරයි ආ. මුලක් තියෙන්නේ. කණු වගේ. ඌට ඒක පේන්නේ නැහැ. මේ සුලංගේ ශබ්දය විඳින්න නැහැ. ඔයාලත් එන්න රිවර්ස්ටන් නේ? ඒක වෙන ගන්න. අමත අන්න තගාව. 7යි මල්ලි 7යි ඔළුවේ මල් තිබිලා. 7යි. ඕක ලං කරලා ගහම මේ වතුර මේ ඉඳලා විනාඩි 36ක් ඇවිල්ලා තියෙනවා දැන්. කීයද? විනාඩි 36ක්. තාම ෂිට්. බාට දෙක මේ හරියකින් තියලා බාට දෙක උඩ ඉඳගෙන යමු මේ පල්ලයට. රූම් ගාලා යන්න පුළුවන් නේ? එන කෙල්ලකට හරි කේබල් එකට ජර්සිය දාලා ජර්සිය එල්ල. බඩ බහිනේ. උඹේ ලයිට් එකවත් වෙන්නේ. බඩ බහි. බැරුව ඇතනේ. අපි උඩට මාවා. මෙතන උඩට යන්න දෙන්නේ ගේට් එක වහලා. අද යන්න දෙන්නේ නෑලු. යන්න දෙන්න නෑලු. දැන් නෑ මම කියන්නේ. මන්න අර පුංචි ලෝකාන්ත කියන කේස් එක උඹ කිව්වා තන නේ තියෙන්නේ. ඒක තමයි. ඔය දැන් අපි මෙහෙම අල්ලන් යන්න ඕන කරන්නයි කිව්ව එකෙන් එවෙන්න යන්නේ බයි. ඔව් අපි දැන් මේ මචං කණි පිට්ටනියක් තියෙන කනිස්ක. කණි පිට්ටනිය මෙහෙම යන්න තියෙන්නේ. අපි පස් දෙනාට අතින් අල්ලන් යන්න බෑ උලක් ගලනවා මචං. හරිද? ඒක කෙරවලට ගියාම මෙහෙම එබිලා බලන්න තියෙනවා. ඒක පුංචි ලෝකාන්ත. එතන අපිට සංකල්පට කියනවා අපි එතන. ඒ වැටුනොත් ඉතින් අල්ලගනින් ඈ. නෑ මෙතනිනුත් යන්න පුළුවන්. අම්මෝ පල්ලවට වහින්න තියෙන්නේ. ඔව් එනවා. අනේ කොහොමද අර තුන්දෙනා උඩ ඉන්නවා ආන්ටි. මේ ළමයි දෙන්නත්
සීතලේ අයිස්ක්‍රීම් කනවා. Like having you around. I'm fully aware this is a flash in the pan, but we can still have fun for now.